Hello guys, welcome to my YouTube channel. Orna ada kali kini wala tarut logi kakek lagi na awa. Mendoas tiga logi kakek ini baru ini mandi kakak seni pengiti. Orna ada matu udah baru mau lagi kelas sekarang tienu apa yang naik mandi last villa ya. Mereka tamai manggal kali nur di gigi ngerang ngawal di poil lega ter mereka magic lipstick ke kawagi mata manggal di kim part enwa goda kulati enwa venusa kata ti ini magic lipstick ke kain tika clip dry di dia tadi ini make oil tekan nisa honda te wet kati ada ti enwa meda asal ke di kota western ini meda asal si tele na ala mati cuta ke hembiri sawah di lain ni itu ngain nisa voice ke tika kuina seti eka ganangan ni pak. Mama dan last live ada ya pihon dan kelas sekarang om. Orang napi tak cuti gang waktu orang kaya lah tiba. Kelas baru nanti pasi, apik produk tahun ni ketawa. Ada apa tahun ni ke manggar le pola tienn ma, orang lain ke dana adanya mihina, hema urut deh bawa ke Oktober masa mei ke tienn. Pena man ina senang ke betul deh mei ke keran ni mei church checkin, ikan kisti ani church checkin, tapi mei ke hema urut deh keran ni. Make ya lagi agamik khususnya ada muka dengannya nama hari itu madan ini nih hebei make win nih mulut tahu memang digar itu malu ku pola ku agi kek peti wedding-nya valentine week ke baru ikonan wah hebei samaannya dewasa selalu tina price sekitar ada degunia tunggunia miladu entamai baru ikonan. Mama metenin malu aja ikut kan, tapi apa pasi pinan nangko. Mama metenin hari lama mau kut video kali ini, mage phone ini battery di bener udah kelas apa gaman mana. Mange dera abis hawa sahayat pahu ya, itu mana cuta kelas dekini, dalam mage padang, mana padang kat. Kiki ambil layar body ini kita cuta kara darah kara tinggi ada kaya mandira mat body bear kita keran hai padang meja dia padang kat. Mereka asalnya kelas asalnya recording tika gudeg hilang di ini kadik rasanya ibu nih indah itu mangeva kintika kewara kerja tuh. Mama padang karena meset awamu apik ikit sih, tapi bagi meset kalau inno bagi taninya itu bagi orang itu bagan itu kaya villa payah bagi aku hatnya, maya honda itu goro-goro ini di. Bagan itu kaya amat kocir support karena di kita bagi pada world atter maya maya mana ini dagi nih inno kota mata tiada ini bagi ini dagan.
චුට්ටක් නිදිමතාව නිසා මම මේක බොන්න ගත්තා. ඇත්තටම මේවා ගොඩක් බොන්න හොඳ නෑ තමයි. ඒ වුණාට මේ soft drink ගොඩක් හොඳයි රැට පාඩම් කරනකොට. ඒ කියන්නේ නිදිමත අඩු වෙනවනේ ගොඩක්. මේවා නිකන් සෝඩා වගේ නිසා ගොඩක් බොන්නත් බෑ. පොඩ පොඩ සෙන්සරේ බොනකොට නිදිමත ගොඩක් අඩු වෙනවා. මම සංකාශ වලට ගොඩක් ආසයි. විශේෂයෙන් බොනවට වඩා මෙන්න මේ ටින්ට් එක එකතු කරන්න ගොඩක් ආසයි. මම වැඩිපුරම බොන්න කැමති මෙන්න මේකේ grape එකයි මේ green apple එකයි තමයි. මගේ කලින් වීඩියෝ එකේ මෙන්න මේ ෆ්ලෑෂ් කාඩ් ගැන ගොඩක් අය විස්තර අහලා තිබුණා. මේ ෆ්ලෑෂ් කාඩ් ගේම් එක පාඩම් කරන්න කම්මැලි අයට ගොඩක් වටිනවා. කම්මැලි අයට විතරක් නෙමෙයි විශේෂයෙන් කරුණු ගොඩක් පාඩම් කරන්න තියෙන අයට නිකම් එක ෂෝට් නෝට් එකක් වගේ තමයි යූස් කරන්න තියෙන්නේ. මේක නිකම් පොතක් වගේ තමයි පිටු දහස් ගාණක් විතර මේ විදිහට තියෙන චූටි බුක් එකක් විදිහට තමයි එන්නේ. මේක පොඩි පොඩි කාඩ් ගොඩක් එකට කරලා තමයි හදලා තියෙන්නේ. ෆෝෂීට් එකට ටිකක් ඝනකම් මේකේ පිටු මං හිතන්නේ 1000කට වැඩිය තියෙනවා. ඔයා මොනාහරි සබ්ජෙක්ට් එකක් පාඩම් කරනකොට ඔයාට අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ ඔයාට හැමතිස්සෙම අමතක වෙන දේවල් තියෙනව නේද? ආන් ඒ වගේ දේවල් පාඩම් කරගන්න මේ ගේම් එක ගොඩක් වටිනවා. ඔයා මොනාහරි සබ්ජෙක්ට් එකක් පාඩම් කරද්දී මෙන්න මේ පොඩි පොතත් අතට ගන්න. ඊට පස්සේ එයා ඔයාගේ නෝට් එක මෙහෙම දිගටම කියවගෙන යනකොට ඔයාට අමතක වෙයි කියලා හිතන අනිවාර්යෙන් පාඩම් කරන්න ඕනේවා මේ එක කොලේක එක දෙයක් ගන්න හම්බ වෙනකම් දිගටම ලියන්න. එක හැමතිස්සෙම ලියන්න ඕනේ කියලා දෙයක් නැහැ. ඔයාට මොනාහරි විශේෂ දෙයක් හැමතිස්සෙම අමතක වෙන දෙයක් තියෙනවා නම් ඒක පාඩම් කරද්දී හම්බුනහම මේ පොතේ ලියන්න. ඔයා මේ වැඩේ සතියක් විතර එක දිගට කරාම ඔයා දන්නේම නැතුව මේ පොතේ පිටු ටික හිමීට හිමීට පිරෙනවා. ඒ කියන්නේ ඔයාට අනිවාර්යෙන් පාඩම් කරගන්න ඕනි. විශේෂ කරුණු ඔයා කෙටියෙන් තමයි මේ පොතේ ලියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා නිකන් ඉන්න වෙලාවක ඔයාට පාඩම් කරන්න කම්මැලි වෙලාවක මේ පොත නිකන් හොඳට හොලවල වගේ කරලා අහම්බෙන් එක පිටුවක් පෙරලා ගන්න ඕනි. ඒක නිකන් ගේම් එකක් වගේ තමයි. නිකන් මෙහෙම පොත තියෙන්නේ ඔයාට කැමති පිටුවක් නිකන් පෙරලා ගන්න ඕනි. ඊට පස්සේ ඒ අහම්බෙන් පෙරලන පිටුවේ තියෙන දේ ඔයා හොඳට කියවන්න. සමහර වෙලාවට ඔයාට එකම පිටුවත් එක දිගට වගේ හම්බෙයි. හැබැයි ඒකේ තියෙන ප්‍රයෝජනේ තමයි ඔයා දන්නේම නැතුව ඔයාට ඒ තියෙන දේවල් හිමීට හිමීට මතක හිටිනවා. මේක හරි පුංචි පොතක් නිසා ඔයාට මේක සාක්කුවේ වුණත් තියාගන්න පුළුවන්. ඒ වගේම කොහේ හරි යන එනකොට බස් එකේදී හරි කමන්නේ ඔයාට මේක නිකන් හොලවල කැමති පිටුවක් පෙරලගෙන කියවන්නත් පුළුවන්. ඔයාට මේ පොතක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ නෑ. ඔයාට පුළුවන් ඔය මොනාහරි පොඩි A4 ෂීට් එකක් හරි නැත්නම් ඔය අයින් කරන කොළ ටිකක් හරි පොඩියට කපලා මේ විදියට හදාගන්න. පොත ගොඩාක් කොළ එක සැරේ ඕනෙත් නෑ. ඔයාට මොකක් හරි වැදගත් කරුණක් හම්බෙනකොට එවලට එවලට එවලියලා කොළ ටිකක් එකතු කරගන්න පුළුවන්. නැත්නම් ඔයාට මේ පොත් ගන්න තැනකුත් තියෙනවා. මට නම් මේක එව්වේ ඔයාලට මතකද මගේ කලින් වීඩියෝ එකේ මට කැක්ටස් වගේක් එව්වා අක්ක කෙනෙක් හිටී. ආන් එයා මේවා සෙල් කරනවා. ඔයාලට ඕන නම් එයාගේ පේජ් එකට ගිහිල්ලා මේවා ගන්න පුළුවන්. මට මතක විදිහට එක පොතක් රුපියල් 300ක් වගේ තමයි වුණේ. මට හරියටම මතක නැහැ. හැබැයි ඉතින් මේ වගේ දෙයක් පාඩම් කරන කෙනෙක් ගත්තට පාඩු නැහැ. මොකද ඔයාලගේ පාඩම් වැඩවලට මේක ගොඩක් උදව් වෙනවා. එහෙනම් අදට බ්ලොග් එක මෙතනින් නවත්වනවා. අපි එහෙනම් අලුත් දවසේ ලස්සන බ්ලොග් එකකින් ආයෙත් හම්බෙමු. බයි.